ආයිබෝවන් අපි අද ඉතුරු බත් වලින් පිට්ටු හදන හැටි කියලා දෙන්නයි යන්නේ. මේ පිට්ටු එක හදාගන්න ඕගොල්ලන් ගෙදර ඉතුරු වෙන බත් අධිශීතකරණයේ දාලා එකතු කරගන්න ඕනේ පිට්ටු එක හදාගන්න කලින්. අවශ්‍ය ද්‍රව්‍ය අපි බලමු. අපිට ඕන වෙනවා අපි කලින් ඉතුරු වෙච්ච බත් මේකට පාවිච්චි කරන්නේ. ඒ කලින් ඉතුරු වෙච්ච බත් අපි මේ විදිහට මම මේ එකතු කරගෙන තියෙනවා. ටික ටික අපි ඉතුරු වෙන බත් ටික මේ වගේ කන්ටේනර් එකක දාලා මේක ෆ්‍රීසර් එකේ තියාගන්න ඕනේ. තියාගෙන තමයි මම මේ මෙහෙම එකතු කරගෙන තියෙන්නේ. මම දැන් ටික වෙලාවක් මේක එළියට අරගෙන අපි හදන්න ටිකක් කලින් මේක එළියට ගන්න ඕනේ. නැත්නම් මේක හයි වෙලා තියෙන්නේ. ඊළඟට අපිට ඕන වෙනවා පොල්. මෙතන මම පොල් පොඩි ගෙඩියක් ගාගෙන තියෙනවා. පාන් පිටි ටිකක්, පාන් පිටි කෝප්පයක් විතර. පොල් කිරි ටිකක් ඕනේ අපි පිට්ටු එක හදලා ඉවරුනාම උඩින් දාන්න. ලුණු. ඉස්සෙල්ලාම කරන්න ඕනේ අපි මේ බත් එක බ්ලෙන්ඩර් කරගන්න ඕනේ. මේ විදිහට හයි වෙච්ච කෑලි තියෙන්නේ. ඒක අපි බ්ලෙන්ඩර් එකට දාගන්නකොට ටිකක් කුඩු කරලා දාගන්න ඕනේ. මේ තියෙන මම එක එක සුදු බත් කැකුළු බත් දෙකම තියෙනවා. එහෙම ප්‍රශ්නයක් නෑ. බත් වර්ග වෙනස්මක් කමක් නෑ. අපි ඉතුරු වෙන විදියට බත් ටික භාජනයේ දාලා ෆ්‍රීසර් එකේ දාලා තියාගන්න. මේක අපිට මාසයක් වුණත් මෙහෙම තියාගන්න පුළුවන් බත් මුකුත් වෙන්නේ නෑ. මේකට වැහෙන ප්‍රමාණයට වතුර දාලා අපි මේක හොඳට බ්ලෙන්ඩ් කරගන්නවා. මේ තියෙන්නේ අපි බ්ලෙන්ඩර් කරගත්තු බත් එක. මේක හොඳට සිනිඳු වෙනම මේ වගේ චූටි කෑලි වෙන්නම බ්ලෙන්ඩ් කරන්න ඕනේ. මේක හොඳට බත් එක ෆ්‍රීස් වෙන්න ඕනේ. නැත්නම් මේ විදිහට බ්ලෙන්ඩ් කරන්න බැරි වෙනවා. අඩුම තරමේ දවසක්වත් අපි බත් එක ෆ්‍රීස් කරලා ගන්න ඕනේ. ඊළඟට මේක අපි පෙරාගෙන හොඳට මිරික ගන්න ඕනේ. මේ විදිහට හොඳට මිරිකලා වතුර පුළුවන් තරම් මේකේ අයින් කර ගන්න ඕනේ. මේ කියන්නේ අපි දැන් බ්ලෙන්ඩර් කරගෙන හොඳට මිරිකලා ගත්තු බත් ටික. මෙන්න මේ වගේ හොඳට සිනිඳුවට මේක බ්ලෙන්ඩ් වෙලා තියෙන්න ඕනේ. ඊළඟට අපි පොල් ටිකට ලුණු ඔයගොල්ලන්ගේ රස අනුව ලුණු ටිකක් එකතු කරගෙන කලවම් කරගන්න. කලවම් කරගෙන මේකට අපි එකතු කරගන්න. ඔයගොල්ලන් ගන්න බත් ප්‍රමාණය අනුව පොල් අඩු වැඩි කරගන්න පුළුවන්. අරගෙන මේක හොඳට කලවම් කරගන්නවා. පොල් කලවම් කරගත්තට පස්සේ මේ වගේ ටිකක් වියලි මිශ්‍රණයක් තමයි තියෙන්නේ හැලෙන. ඒක අපි ටිකක් මේක එකතු කරගන්න ඕන නිසා පිටි ටිකක් ඔයගලන් ගාව තියෙනවා නම් හාල් පිටි ගන්න. මගේ ගාව හාල් පිටි නෑ. ඒ නිසා මම පාන් පිටි ටිකක් ගත්තා. පාන් පිටි සාමාන්‍යයෙන් මේක එකතු වෙන ප්‍රමාණයට කෝප භාගයක් විතර දාලා හොඳට මේක අනව ගන්න. මේක පිටි කලවම් කරාට පස්සේ මෙන්න මේ විදිහට තියෙනවනේ මේක ටිකක් මේ වගේ තෙත මිශ්‍රණයක් තියෙන්න ඕනේ. මේව අපි ගොලි කරාම එකතු වෙන වගේ තෙත මදි වුණොත් ඉතින් ඔයගලන්ගේ වතුර චූට්ටක් විතර එකතු කරගන්න. මේස හැන්දක් විතර. අපි දැන් මේක පිට්ටු බම්බුවට දාලා තඹ ගමු. මේ පිට්ටු බම්බුවේ තියෙන මේ පියන ඉස්සෙල්ලාම අපි ඇතුළට දාලා ඊළඟට අපි මේකට පිට්ටු ටික දාගමු. මේ විදිහට දාලා පියනෙන් වහලා මේක අපි පිට්ටු බම්බුවේ තියලා තඹ ගන්නවා.
වතුර හොඳට උතුරගෙන එනකොට පිට්ටු බම්බුව හොඳට තද වෙන්න මේක තියලා තඹ ගන්නවා. දැන් මෙන්න මේ විදිහට හොඳට හුමාලේ යනකොට මේක හොඳට තැම්බිලා පේනවනේ මේකේ මේ හිල් අතරින් දුම යනවා හුමාලේ පිට වෙනවා. දැන් පිට්ටු එක තැම්බිලා තියෙන්නේ අපි බාගමු. මේ විදිහට පිට්ටු එක අපිට බා ගන්න පුළුවන්. මම තව එකක් හදලා පෙන්නන්නම්. මේ විදිහට පියනතරට දාලා අපි කලින් වෙනද පිට්ටු හදන විදිහටම බම්බුවට මේ විදිහට මේක දාගන්න. මේ තියන්නේ අපි හදාගත්තු අනිත් පිට්ටු එක. මේ විදිහට ඔක්කොම පිටු ටික හදා ගන්න පුළුවන්. ඔයගලන්ට තව විදියක් මම පෙන්නන්නම්. පිට්ටු බම්බුවක් නැතුව වුණත් මේක තඹ ගන්න පුළුවන්. අපි බලමු කොහොමද කියලා. මේ විදිය පිරිසිදු තුනී රෙදි කෑල්ලක් අරගෙන ස්ටීමර් එකට දාලා අපිට මේකෙන් ටිකක් දාලා මේ ඔක්කොම උනත් එකපාරට අපිට තඹ ගන්න පුළුවන්. මේ දාලා අපි මේක මෙහෙම ගැට ගන්න. එතකොට අපිට මේ වගේ බම්බුවේ හදන විදියට නෙමෙයි හම්බෙන්නේ. එතකොට මේ වගේ හැඩේ එකක් තමයි එතකොට පිට්ටුව තැම්බෙන්නේ කැඩෙනවා අපිට. අර මේ වගේ ලස්සන්ට බම්බුව විදියට ගන්න බෑ මේම හදද්දි. මේක අපි ඊට පස්සේ මේ වගේ වතුර ටිකක් දාලා භාජනයේ ලිපේ තියලා මේක දර ලිපේ උනක් තියන්න පුළුවන්. මම මේක ඉන්ඩක්ෂන් කුකර් එකේ ඔයගලන්ට පෙන්නන්නම්. මේකේ වතුර එක උතුරගෙන එනකොට අපි මේක තියලා උඩින් මේ විදියට තියලා තඹ ගන්නවා. අපි බලමු දැන් අපි මේ පිට්ටු බම්බුව නැතුව හදාගත්තු පිට්ටු එක මේ විදියට තමයි තියෙන්නේ. මේ තියෙන්නේ බම්බුවේ හැඩයට නෙමෙයි මේ විදියට තියෙන්නේ. එක ටිකක් කැඩෙන ගතියයි. මේ තියෙන්නේ අපි හදාගත්තු අනිත් පිට්ටු බම්බුවේ හදාගත්තු එක. මේක බලන්න හරිම සොෆ්ට් හරිම රසයි මේක. මං හිතන්නේ පිටි වලින් හදන පිට්ටු එකටත් වඩා මේක හරිම රසයි. ඔයගොල්ලත් හදලා බලන්න. මේක හදාගත්තු ගමන් ඔයගොල්ලන් උඩින් මෙහෙම මේකට පොල් කිරි චුට්ටක් දාගන්න. තවත් රසවත් මේක. අර ටිකක් වේලෙන ගතිය නැති වෙනවා. මේ තියෙන්නේ ඉතුරු බත් වලින් හදාගත්තු පිට්ටු එක. ඕගොල්ලත් හදලා බලන්න. මේක ඇත්තටම පිටි වලින් හාල් පිටි වලින් හදන පිට්ටු එකටත් වඩා හරිම රසයි, හරිම සොෆ්ට්. ඕගොල්ලත් හදලා බලන්න. හදලා කමෙන්ට් එකක් දාන්න. කාලා බලලා අපිටත් රස කියලා එවන්න.